ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ පොඩ්ඩන්ට හදලා දෙන්න පුළුවන් තවත් බිස්කට් එකක්. ඉතින් බිස්කට් වර්ග කීපයක්ම හදන විදිහ ගෙනත් තියෙනවා මම. මේකත් ඒ වගේම හරිම ලේසියෙන් ඉක්මනින් රසට හදා ගන්න පුළුවන් බිස්කට් එකක්. මේකට ඕන වෙනවා බිත්තර එකක්, එළවලු තෙල් මිලිලීටර 80ක්, ඊට පස්සේ සීනිත් ග්‍රෑම් 80ක්. ඉතින් මේ ටික මුලින්ම එකතු කරලා හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට කලවම් කරගත්තට පස්සේ මම පිටි ටිකක් එකතු කරනවා. පිටි මම ඔක්කොම අරන් තියෙනවා ග්‍රෑම් 250ක්. ඒකෙන් ටිකක් එකතු කරනවා මේ විදිහට. ඊට පස්සේ මේකත් හොඳට කලවම් කරගෙන මම එකතු කරනවා මේකට බේකින් පවුඩර් තේ හැඳි 1යි කාලක් විතර. ඊට පස්සේ ඒකටම එකතු කරනවා මම වැනිලා පවුඩරුත් තේ හැඳි 4න් එකක් විතර. මේ ටික එකතු කරලා ඊතුරු පිටි ටිකත් එකතු කරලා මේ විදිහට අතේ ඇලෙන්නේ නැති මිශ්‍රණයක් හදා ගන්නවා මේ විදිහට. මේක තමයි මිශ්‍රණයේ පදම. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මේ වගේ හැන්දකින් මේ වගේ පොඩි ප්‍රමාණයක් මම ගන්නෙ. ඉතින් මේ විදිහට ඔක්කොම පිටි ටිකේ මේ විදිහට බෝල හදා ගන්නවා. ඊට පස්සේ මම තව සීනි ටිකකුයි පොඩි වීදුරුවකුයි අරන් තියෙනවා. අරගෙන මෙන්න මේ විදිහට ඉරි ටිකක් ඇඳ ගන්නවා. අර හදාගත්ත පිටි බෝලේ මේ විදිහට. ඊට පස්සේ අර ගත්ත සීනි එකේ මේක දවට ගන්නවා මේ විදිහට. ඉතින් මේ විදිහට තමයි ඔක්කොම ටික හදාගන්න. ඊට පස්සේ හදාගෙන මේ විදිහට බේකින් ට්‍රේ එකේ තියලා සෙල්සියස් අංශක 180ට රත් කරපු අවන් එකේ විනාඩි 15ක් 20ක් වගේ කාලයක් බේක් කරගන්න ඕනේ. ඉතින් ඒක ඕගොල්ලන්ගේ අවන් එකේ හැටියට ඕගොල්ලන් ළඟ තියෙන අවන් එකේ විදිහට ඒක බලලා බේක් කරගන්න ඕනේ. මට ගියේ වෙලාවත් කාලෙත් තමයි මම ඕගොල්ලන්ට කිව්වේ. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත බිස්කට් ටික. මේක අපි අර ඉස්සර කඩෙන් ගන්න ඥානකතා එක වගේම ඒ රස තියෙන්නේ හරිම රසයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් පොඩ්ඩන්ට හදලා දීලා බලන්න. පොඩ ගොඩක් ආස වෙයි. ඒ වගේම මේක අවුරුද්දෙන් උඩ බබාලට දෙන්න පුළුවන්. මොකද අපි සීනි හැම එකතු කරන නිසා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක අවශ්‍ය නම් තියාගන්න පුළුවන් සති දෙකක් විතර. ඊට වැඩි වුණත් පුළුවන් මේ විදිහට බෝතලයකට හරි ඔයගොල්ලන් දාන එකකට දාගෙන හුලන් නොවදින්න වහලා තියාගන්න. මේක තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන් මීට වැඩිය කුඩාවට හදා ගන්න ඕන නම් ඒ විදිහට කුඩාවටත් හදා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් දේවලුත් අවශ්‍ය වෙන්නේ නැති හින්දා ඔයගොල්ලන් හදලා බලන්න. ආයෙමත් දවසක ඔයගොල්ලන්ට තවත් රෙසිපි එකක් අරන් එන්නම්. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලන් හැමෝටම.